මම කියන්නේ මිනිස්සෙක්ට වැඩ කරන්න පුළුවන් කාලේ වාගේ ඊළඟ පාර්ට් එක ඔයා බිල්ඩ් අප් කරන්න. මගේ අවුරුදු 30 40 අතර මොකද්ද වෙයි කියන එක මම තීරණය කරන්නේ අවුරුදු 20 ගණන් වල මම කරන දේ. එතකොට මම හිතන් ඉන්නවා මගේ පැෂන් එක මම හොයාගෙන තියෙනවා කියලා. මම ආස දෙයක් මම කරන්නේ. අනිවාර්යෙන් ආස දෙයක් හොයාගන්න ඕන. හැබැයි ඒක හම්බෙනකන් අපිට plan B එකේ යන්න flow එකේ යන්න වෙනවා. ඒක කොයි තැනද අපි ඕන එක හම්බෙන්නේ කියන එක වෙන කතන්දරයක්. අරක තුල යන්න වෙනවා. යන්න වෙනකොට එපා වෙන්න පුළුවන් ඕන වෙන්න පුළුවන් ඒක අදාළ නැහැ. ඒක ඉමෝෂන් එක. ඉමෝෂන් කියන්නේ ඉමෝෂන්. ඇවිල්ලා යන වැඩ කරන්නේ. ඇවිල්ලා යනවා. අපිට ඒක ප්‍රොසෙස් එකක්. මෙහෙම කරොත් මෙහෙම හම්බෙනවා. එහෙම නොකරොත් මෙහෙම හම්බෙන්නේ නැහැ. ඕක තමයි කතන්දරේ. ඒක තීරුම් අරන් වැඩ කරන එක ඇතුලේ සෑහෙන්න සාමාන්‍ය මනුස්සයෙකුට වෙනසක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් මිනිස්සු ඉමෝෂන් එකට අනුව ප්‍රොෆෙෂනල් ලයිෆ් එක හැන්ඩල් කරනවා. ඒක ලොකු අවුලක්. ඉමෝෂන් වලින් ඉමෝෂනල් ලයිෆ් හැන්ඩල් වෙන්නේ ඒක හැන්ඩල් වෙන්නේ මොකද ලොජිකලි රෂනලි තමයි ඒක.